ආයිබෝන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම අදත් NKILK YouTube channel එකට. අද වීඩියෝ එකෙන් කතා කරන්න සූදානම් වෙන්නේ අපි හැමෝම දන්න ඖෂධයක් වෙන piriton පිළිබඳව. piriton කියන්නේ chlorphenamine කියන ඖෂධයේ එක්තරා වෙළඳ නාමයක්. piriton කියන්නේ කෙටි කාලයක් තුළ ක්‍රියා කරන antihistamine drug එකක් විදිහට අපි හඳුන්වනවා. අපිට මේ ඖෂධ සැලකින් නම කියලා ඉල්ල ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි හඳුන්වනවා piriton කියන්නේ over the counter drug එකක් විදිහට. අපිට වෛද්‍යවරයෙකු විසින් නිර්දේශ කරන ලද බෙහෙත් තුණ්ඩුවක් අවශ්‍ය වෙන්නේ නැහැ මේ ඖෂධය මිලදී ගැනීම සඳහා. දැන් අපි බලමු piriton ලබා දෙන හේතු මොනවද කියලා. ආසාත්මිකතාවයකදී ඇති කරන රෝග ලක්ෂණ නැති කරන්න. මොනවද මේ ආසාත්මිකතා? ආහාර මගින් නැතිවෙන ආසාත්මිකතා, ඖෂධ මගින් නැතිවෙන ආසාත්මිකතා, ඒ වගේම මල් රේණු, සුරතල් සතුන්ගේ රෝම මගින් දූවිලි යන ආදී නැතිවෙන ආසාත්මිකතා සඳහා තමයි මේ ලබා දෙන්නේ. පැපොල ආශ්‍රිත කැසින් වලදීත් piriton ලබා දීමක් සිද්ධ කරනවා. ඒ වගේම අපි හැමෝම දන්න දෙයක් තමයි සෙම්පතිශ්‍යාව අවස්ථාවකදීත් අපිට piriton ලබා දෙනවා. පෙති, සිරප් සහ ඉන්ජෙක්ෂන් වශයෙන් අපිට piriton දැක ගන්නට පුළුවන්කමක් තියෙනවා. piriton පෙති අවුරුදු 6ට වැඩි ළමුන් සහ වැඩිහිටියන්ට ලබා දෙන අතර piriton සිරප් අවුරුදු 1ත් 6ත් අතර ළමුන්ට ලබා දෙනවා. විශේෂ අවස්ථාවකදී හැරෙන්නට වෛද්‍යවරුන් විසින් අවුරුදු 1ට අඩු දරුවන්ට piriton ලබා දෙන්නේ නැහැ. ඒ වගේම තමයි piriton සිරප් වැඩිහිටියන්ටත් අවශ්‍යතාවය පරිදි ලබා ගැනීමේ හැකියාව තියෙනවා. piriton පරිස්සමෙන් ලබා දිය යුතු අවස්ථා ලෙස අපස්මාර රෝගය ඇති විට, වැඩිහිටි පිරිමියාගේ පුරස්තිගන්තය විශාල වීමේ ගැටලුව ඇති විට, අක්මා ආබාධ පවතින විට, වකුගඩු ආබාධ පවතින විට යන අවස්ථා අපිට පෙන්වා දෙන්නට පුළුවන්. piriton මගින් අතුරු ආබාධ කිහිපයක් ඇති වෙනවා. මේ අතුරු ආබාධ හැමෝටම ඇති වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් සමහර අයට මේ එකක් දෙකක් ලක්ෂණ ඇති වෙන්නට පුළුවන්කම තියෙනවා. අවධානය අඩුවීම, බොඳ වී පෙනීම, වෙහෙස කර ගතිය, නිදිබර ගතිය, ආහාර රුචිය අඩුවීම, මුඛය වියලීම සහ හිස රදය. ගර්භණී අවස්ථාවකදී සහ කිරිදෙන මව්වරුන්ට piriton ලබා ගැනීමෙන් වැළකී සිටින්නට තමයි උපදෙස් ලබා දෙන්නේ. නමුත් සමහර අවස්ථාවලදී මව්වරුන්ට වෛද්‍යවරුන් විසින් අවශ්‍යතාවය පරිදි වෛද්‍ය අධීක්ෂණය යටතේ piriton ලබා දීම සිද්ධ කරනවා. මේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස පහලින් කමෙන්ට් කරන්න, වීඩියෝ එක ලයික් කරන්න, මතක ඇතුව ඉදිරියේදී අවශ්‍ය වීඩියෝස් මොනවද කියලාත් පහලින් කමෙන්ට් කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.